අපේ රටේ කලා ලෝකයේ ඉන්න කවුරුත් ආදරය කරන හැමෝගෙම අවධානය දිනාගත්ත සුන්දරම යුවලක් තමයි සනුදි ප්‍රසාද් සහ දිනේෂ් ගමගේ කියලා කියන්නේ. ඉතින් විවාහයෙන් පස්සේ හරිම ආදරයෙන් ලස්සනට Tamanගේ ජීවිතය ගෙවන මේ ආදරණීය පවුලෙන් අද විශේෂ ආරංචියක් තියෙනවා. ඒ තමයි සනුද්‍රිගේ ආදරණීය සැමියා දිනේෂ් ගමගේගේ උපන්දිනය අදට යෙදී තිබීම. Tamanගේ ආදරණීය සැමියාගේ උපන්දිනය වෙනුවෙන් සනුද්‍රි ඇගේ Facebook ගිණුමට එකතු කරපු ඡායාරූප පෙළයි. ඒකට දාලා තිබ්බ සටහනේ දැක්කහම ඕනෙම කෙනෙකුගේ හිත නැවතිලා බලන තරම් ආදරණීයයි. Happy birthday husband. I love you. Tamanගේ ජීවිතේ සුන්දරම නවාතැන වුණු ආදරණීය සැමියාට ඒ විදිහට තමයි සනුද්‍රි මුහුණු පොත හරහා සුබ පැතුම් එකතු කරලා තිබ්බේ. ඒ විතරක්ම නෙමෙයි. ඒ දෙන්න එකතු වෙලා ගත්තු හරිම ආදරණීය ලස්සන ඡායාරූප කිහිපයකුත් ඇය මෙහිදී ෂෙයා කරගෙන තිබුණා. ළඟදී යුග දිවියට පිවිසුණු මේ දෙන්න කොච්චරනම් ආදරෙන් සතුටින් Tamanගේ විවාහ ජීවිතය ගෙවනවද කියන එක මේ ඡායාරූප දකින ඕනෑම කෙනෙකුට ඕනෑවටත් වඩා පැහැදිලි වෙනවා. රසිකයින් දහස් ගණනක් මේ වන විට දිනේෂ්ගේ උපන්දිනයට සුබ පැතුම් එකතු කරමින් මේ ආදරණීය යුවලට ආශිර්වාද කරමින් ඉන්නවා. අපි දිනේෂ් ගමගේට සුබම සුබ උපන්දිනයක් ප්‍රාර්ථනා කරන අතර මේ ආදරණීය යුවලට සැමදා සතුටින් සහ ආදරයෙන් ඉන්න ලැබෙන්න කියලත් ප්‍රාර්ථනා කරනවා.